What is up guys on ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ video number 15. මේකෙදි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි හිතමුකෝ දැන් array එකක් තියෙනවා කියලා. මේ numbers array එකේ මේ numbers තියෙන විදිහම අනිත් පැත්ත හරවන එක. ඊයනේ දැන් එකේ ඉඳන් 10ට දිනවා කියලා හිතන්නකෝ. අපි print කරන්න යන අලුත් array එකක් හදනවා 10 ඉඳන් 1ට. ඕකේ එහෙනම් අපි යනවා වීඩියෝ එකට. OBS Studio code open කරගන්නවා. ඔයාලට පේන්න බැරිවනේ. මේ පේපර් එකේ දැන් අපි නැවතුනේ අන්තිමට එදා මෙතනනේ. මෙන්න මේකට print කරේ. ඊට මේක හරි මේකත් කරන්නේ අපි. while loop එක. මෙන්න මෙතනදී මේකෙත් තියෙන person ගේ age එක අරගෙන එයා still a baby attending school මේක මම කරලා තියෙනවා මම උඩින් කාඩ් එකක් දාන්නම් අපි කරා යුනිවර්සිටි ස්ටුඩන්ට් ගේ ක්‍රෙඩිට් අරගෙන ඒක කොහොමද කරන්න කියලා ඒකත් කරන්න මේ විදිහට if else if එකයි else if එකයි අරගෙන තමයි අපි ඒක කරේ ඒ හින්දා ඒක බලන්න ගිහිල්ලා මේක ආයෙ කරන්න රිපීට් කරන්න දෙයක් නැහැ නේ එතකොට මෙතන තියෙනවා මෙතන මේක දෙයක් නැහැ නේ මේක ආයෙ ගහලා බලන්න තියෙන අපිට කොට මෙතන ඔව් මේ array එකේ sum එක ගන්න අපි ඇත්තටම array වල immediately advance එකක් කරානේ number sort කරන method එකේ එතනත් උඩින් මම කාඩ් එකක් දාන්න ඒක ගිහින් බලන්න කවුරුත් බැලුවේ නැත්තම් number sort කරද්දී අපි ඇත්තට immediately advance එකක් කරා මේකදී කරන්න තියෙන්නේ for loop එකක් දාලා එකේ ඉඳන් run වෙන for loop එක sum එකක් එකතු වෙවි යන්න තියෙන්නේ okay අපි අද කරන්න යන්නේ මෙන්න මේක 10 වෙනි එක මෙහෙම ස්ටෝර් කරාම ඒක අනිත් පැත්තට හර වෙන්න ඕනේ ඒකට මම IP include කරනවා කොන මේ කියලා තියතුක ඇරේ වන් කියරගම් ඇරේ එකක් සයින් කරන්න ලේසි වැඩ එතා කැමතිසි මැරේ ගඩ කරන්න බෑ තුනයි අයයි හත අට ඒ නම්බස් 10 කරේ එකක් තියෙනවා 10 කියලා දාන්න ඕනෙත් නෑ ඉතින් දාමු ඉතින් ඉන්ටිජර් ඉන්ටරේ okay ඩොන්ට් ගමු අපිට තියෙන මේක අනිත් පැත්තට හරවන්නේ සමාන 0 i 10ට වැඩිය කුඩායි okay මේකෙදී අපි array 1 array 2 කියලා කලයක් ගමු array 2 ඒකත් කියන 10ට ගන්න තියෙනවා okay මෙන්න මේක අපි මේ array එකට දාගමු අපි ගමු array 1 එකේ පළවෙනි නම්බර එක සමාන වෙන්න ඕනේ මෙතන array 2 එකේ පළවෙනි නම්බර එකට අපි දාන්න ඕනේ මොකද්ද array 1 එකේ කීවෙනි එකද අන්තිම එක අන්තිම එක කියන්නේ මෙතන නේ 10 නේ 10 කියලා දාලා හරියන්නේ නැහැ මොකද ඊළඟ ස්ටෙප් එක අපි වෙනස් කරනවා මේක ඒ හින්දා අපි දාන්නේ 10 රින i කියලා okay දැන් අපි හිතමු එතන i සමාන 9 ආවා කියලා i සමාන 9 වුණාම මෙතෙන් 10 රින 1 10 රින 9 ඔතර පොඩි කේස් එකක් කියනවා array එකේ පළවෙනි තැන විතරයි assign වෙන්නේ. ඉතින් 10 නෙමෙයි print වෙන්න ඕනේ. මෙතන run වෙනවා 9 ඉඳන්. කිය නැත්තම් 10 ඍණ i + 1 කියලා දාන්න. එහෙම තේරෙන්නේ නැහැ. එහෙනම් අපි 9 කියලා දාන්න. මොකද ඇත්තටම 10යි කියවට 9 නේ අපි බිංදුව ඉඳන් 9 එන්නේ. i සමානයි පළවෙනි එකේ බිංදුවයි. එහෙනම් 9 වෙනි තැන තමයි මේ save වෙන්නේ. කිය අපි මේක print කරමු. for loop එකක්
මෙතන වයිල් ලූප් වගේ ෆෝලම් ගොඩ ලේසි වැඩ කරන්නේ print කරන decimal එක අපි print කරන array 2 අපි මෙහෙම කරමුකෝ මොකද මේක print කරන්න අපිට මේවත් ඕනේ for loop එක ඕනේ මේක print කරන්න array එක array 2 හරි එතකොට 10i plus අපි print අපි මෙතන print කරමු මෙහෙම එකක් array එකක් හරි මෙතන ගම array 1 එක print කරමු printf one before හරිද array before කියලා දාගමු පස්සේ මෙතනින් දාගමු array after new line එකක් after මෙතන කරන්නේ sorry void main එක නෙවෙයි හරි for loop එක තියෙනවා අපි run කරලා array before array after new line එකක් තුනකට new line එක පස්සේ tab එකක් තියාගමු ඒක ලස්සන අපිට පේනවා මෙතන තා new line එක okay දැක්ක 20 56 ලස්සනයි okay එහෙනම් ඒ විදිහට හරි okay ඇත්තටම question paper number 2 එකත් ඉක්මනට ඉවරනවා එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් අලුත් paper එකකින් හම්බෙමු okay ඇත්තටම මේකදී කරන්නේ simple දෙයක් මම ටිකක් advance එකක් කරන්න ඊළඟට simple එකක් කරලා ඇති කියලා හිතනවා අපිට සාමාන්‍ය මෙතන ඇත්තටම පිළිගන්නේ කෝඩ් 30 පේජ් 30ක් විතරනේ අපි ඊළඟ වීඩියෝ ටිකෙන් පටන් ගමු ටික advance එකට advance coding ටික okay එහෙනම් see you in the next video